අද වීඩියෝ එකේ කතා කරන්න යන්නේ මෙන්න මේ Apple iPhone 12 mini කියන ස්මාර්ට්ෆෝන් එක ගැන. ඉතින් අද මේ වීඩියෝ එකේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරන්න තියෙන හැමදාම වගේ අපි කතා කරනවා. ඒ කියන්නේ මේ ෆෝන් එකේ අප්ඩේට්ස් මොන වගේද, මේකේ ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්ද, එතකොට මේකේ කැමරා එක මොන වගේද, බැටරි එක මොන වගේද, මේ ෆෝන් එක සම්බන්ධයෙන් කතා කරන්න තියෙන හැමදාම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඒ හින්දා මෙන්න මේ Apple iPhone 12 mini ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න හිතාන ඉන්නවා නම් මේ දවස්වල ඔයාලට මේ ගැන අපු වීඩියෝ එක ගොඩක් අදගත්තේ. එහෙනම් අපේ වීඩියෝ එකට කරන උදව්වක දිහට වීඩියෝ එකට අනිවාර්යයෙන්ම ලයික් එකක් දාලා තියාගන්න. ඉතින් ඒ දේ මතක් කරා වගේම එහෙනම් ටග් ගාලා පටන් ගමු අද වීඩියෝ එක. මෙන්න මේ Apple iPhone 12 mini එක අපිට සාමාන්‍ය ලංකාවේ මේ දවස්වල තියෙන ප්‍රයිස් එකත් එක්ක රුපියල් ලක්ෂයකට වගේ මිලදී ගන්න පුළුවන් වෙනවා. 64GB ස්ටෝරේජ් එක තියෙන version එක. ඉතින් 128GB සහ ඊට වැඩි version එකක් ගන්නවා නම් ඊට වඩා තව ටිකක් ගාණ වැඩි වෙනවා. ඉතින් මේ දවස්වල පොඩි අප්ඩේට් එකක් එනවා ෆෝන් වල ගණන් තව දුරටත් ඉස්සරහට අඩු වෙනවා කියලා. ඉතින් ඒ හින්දා සමහර වෙලට මේ ප්‍රයිස් එක ගොඩක් වෙනස් වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ Apple iPhone 12 mini එක Apple iPhone 12 එකට ගොඩක් සමාන ස්මාර්ට්ෆෝන් එකක්. පොඩි වෙනස්කම් කීපයක් තියෙනවා. ඒ ගැන අපි වීඩියෝ එකේ ඉස්සරහට තව දුරට කතා කරනවා. ඉතින් ඕවරෝල් බලද්දී ෆෝන් දෙකම ගොඩක් දුරට සේම්. ඉතින් මේක රිලීස් වෙන්නේ 2020 අවුරුද්දේදී ඔක්තෝබර් මාසෙදී. එතකොට මේ වෙද්දි මේ ෆෝන් එක අවුරුදු 4ක් 3ක් වගේ තමයි මේ ෆෝන් එක පරණ වෙන්නේ. පරණ වුණාට තාමත් මේ ෆෝන් එක කිසිම උඩක් නැතුව පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. තව කාලයක් යනකම් වුණත්. විශේෂයෙන්ම කියනවනේ මේ ෆෝන් එක 5G ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් මුලින්ම අපි මේ ෆෝන් එකේ තියෙන බොඩි එක සහ ඩිසයින් එක සම්බන්ධයෙන් කතා කරලිමු. ඉතින් අනිත් ෆෝන් වල වගේම අනිත් iPhone වල වගේම ගොඩක්ම ප්‍රීමියම් සහ ක්වොලිටි බොඩි එකක් අපිට මෙන්න මේ ෆෝන් එකට දීලා තිනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් එක සාමාන්‍යයෙන් ගොඩක්ම කම්ෆර්ටබල් ස්මාර්ට්ෆෝන් එකක්. ඒ වගේම මේක ගොඩක් පොඩි ෆෝන් එකක්. සාමාන්‍යයෙන් නමින්ම කියනවනේ මේ ෆෝන් එක මිනි ෆෝන් එකක් කියලා. ඉතින් ඒ හින්දා අතේ සයිස් එකට ගැලපෙන ගොඩක් කම්ෆර්ටබල් ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ 12 mini කියන්නේ. ඉතින් ඒ හින්දා තනි අතකින් වුණත් අපිට මේ ෆෝන් එක ගොඩක් පහසුවෙන් පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම weight එකත් මාරම අඩුයි. මොකද ග්‍රෑම් 135ක වගේ weight එකක් තියෙන්නේ. ගොඩක්ම කම්ෆර්ටබල් මේ weight එක. ඉතින් ඒ හින්දා අපිට ගොඩක් වෙලාවට මෙන්න මේ ෆෝන් එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. කිසිම අපහසුවක් නැතුව. ඩිවයිස් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් සම්බන්ධයෙන් කතා කරනකොට මේ ෆෝන් එකේ ඇලුමිනියම් ෆ්‍රේම් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම Corning Gorilla Glass වලින් ආරක්ෂා කරපු ඩිස්ප්ලේ එකක් වගේම බෑක් සයිඩ් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ෆ්‍රේම් එක ඇලුමිනියම්. ඉතින් මීට කලින් ආපු ෆෝන් වල ඒ කියන්නේ X series වල ආපු ස්මාර්ට්ෆෝන් වල මට මතක විදිහට තිබ්බා ස්ටේන්ලස් ස්ටීල් ෆ්‍රේම් එක. හැබැයි මේකේ තියෙන ඇලුමිනියම් ෆ්‍රේම් එකක්. ඉතින් ස්ටේන්ලස් ස්ටීල් කියන්නේ මීට වඩා හොඳ ෆ්‍රේම් එකක්. ඒ වගේම IP68 water and dust resistant certificate එකත් අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ සර්ටිෆිකේට් එක තියෙන ඉඳ ෆෝන් එක වතුරට දාන්න පුළුවන්. හැබැයි මේක ගත්තොත් එහෙම වතුරට දාන්න එපා. මොකද මේ ෆෝන් එක දැන් ගොඩක් දුරට තියෙන සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ. ඉතින් සෙකන්ඩ් හෑන්ඩ් ස්මාර්ට්ෆෝන් එක අනිවාර්යයෙන්ම මේ වෙද්දි එක්ක බැටරි එක මාරු කරලා තියෙන්න පුළුවන්. නැත්නම් ඩිස්ප්ලේ එක මාරු කරලා තියෙන්න පුළුවන්. නැත්නම් මොකක් හරි රිපෙයාර් එකකට ෆෝන් එක ගලවලා තියෙන්න පුළුවන්. මෙහෙම එකපාරක් ෆෝන් එක ගැලවුවට පස්සේ මෙන්න මේ සීල් එක සම්පූර්ණයෙන්ම අයින් වෙලා යනවා. ඉතින් ඊට පස්සේ ෆෝන් එක waterproof වෙන්නේ නැහැ. ඉතින් ගන්න ෂොප් එකෙන් අහලා ගන්න මේ ෆෝන් එක වතුරට දාන්න පුළුවන්ද? මේක සීල් පිටද තියෙන්නේ? ඒව අහලා අරන් වතුරට දාන්න පුළුවන්. නැත්නම් එහෙම සීල් කැල්ල නම් තියෙන ෆෝන් එකේ වතුරට දාන්න යන්න එපා. ඉතින් දැනට තියෙන මතය තමයි සෙකන්ඩ් හෑන්ඩ් මාකට් එකේ තියෙන ඕනම iPhone එකක් ගත්තොත් එම වතුරට දාලා පාවිච්චි කරන්න එපා කියන එක. ඒ වගේ මේ ෆෝන් එක ගන්න නම් කලර්ස් කිහිපයක් තියෙනවා. ඒ තමයි black, white, red, green, blue, purple. මෙන්න මේ කලර්ස් කිහිපෙන් ඔයාලට කැමති කලයකින් මෙන්න මේ ෆෝන් එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕවරෝල් කතා කරද්දී බොඩි එක සහ ඩිසයින් එක සම්බන්ධයෙන් කතා කරනකොට ওই දේවල් ටික තමයි අපිට කතා කරන්න තියෙන්නේ. දැන් බලමු මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක මොන වගේ ඩිස්ප්ලේ එකක්ද කියලා. ඩිස්ප්ලේ ගැන කතා කරද්දී මේකේ තියෙන්නේ අඟල් 5.4ක Super Retina XDR OLED පැනල් එකක්. ඉතින් මේ ඩිස්ප්ලේ එකේ HDR 10 තියෙනවා. ඒ වගේම Dolby Vision තියෙනවා. ඒ වගේම IPS5ක nits එකක් තියෙනවා. මේකේ peak level එකට ගියොත් එහෙනම් 1200ක nits එකක් තියෙනවා. ඉතින් ඒ කියන්නේ brightness level එක මේ ෆෝන් එකේ ඇත්තටම හොඳයි. ගොඩක් හොඳ මට්ටමකට brightness level එකක් තියෙනවා. ඉතින් ඒ හින්දා ගොඩක් තදවුවකදී ෆෝන් එක එළියදී යූස් කරත් ෆෝන් එකේ තියෙන දේවල් ගොඩක් පැහැදිලිව අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම Full HD+ resolution නම් මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මේ ඩිස්ප්ලේ සම්බන්ධයෙන් කතා කරද්දී ඇත්තටම මේක තමයි ඩිස්ප්ලේ size එක මට හිතෙන විදියට. ඒ කියන්නේ වැඩිත් නෑ අඩුත් නෑ. සාමාන්‍යයෙන් ගානට තියෙන ඩිස්ප්ලේ size එකක් තමයි මෙන්න මේ ෆෝන් එකේ තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ තියෙන colors, ඒ වගේම contrast, vibrancy එක, HDR මේ දේවල් ගොඩක්ම හොඳ මට්ටමක මේකේ තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ පොඩි අඩුවකට තියෙන මේකේ තියෙන්නේ 60Hz පැනල් එකක්. ඉතින් 60Hz පැනල් එකක් තියෙන ඩිස්ප්ලේ එකක් සාමාන්‍යයෙන් අපිට රුපියල් 60000කට නැත්නම් ඊට වඩා අඩුවෙන් වුණත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ලක්ෂයකට වඩා ආසන්න ෆෝන් එකක්. ඉතින් එහෙම බලද්දී මේ ෆෝන් එකේ 60Hz පැනල් එකක් තියෙන එක ඇත්තටම පාඩුයි. මොකද ඩිස්ප්ලේ එකේ තියෙන hertz ගන්න අඩු වුණාම ඩිස්ප්ලේ එකේ තියෙන smoothness එක අඩු වෙනවා. ඉතින් සමහරකට මේ ෆෝන් එක මිනි ස්මාර්ට්ෆෝන් එකක් හින්දා වෙන්නේ නැති මේගොල්ලෝ මේකට 60Hz පැනල් එකක් දෙන්නේ නැත්තේ.
නැත්නම් මේකේ තියෙන බැටරි හින්දා වෙන්නත් පුළුවන්. ඉතින් බැටරි එක සම්බන්ධයෙන් අපි තවත් ඉස්සරහට කතා කරනවා. ඉතින් එතකොට දැනගන්න පුළුවන් මොකද්ද මේ 60 Hz පැනල් එකේ කතාව කියලා. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ Full HD+ resolution එකක් තියෙන. ඉතින් ඒ හින්දා මේ ෆෝන් එක ගොඩක් sharp details අපිට මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි බලන වීඩියෝ එක උනත් ගොඩක්ම හොඳ මට්ටමක quality එකක් අපිට මේ ෆෝන් එකෙන් experience කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ තියෙන අනිත් දේවල් නම් ඕකේ. හැබැයි මේකේ refresh rate එක ටිකක් අඩුයි. ෆෝන් එකේ තියෙන platform එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ දැනට තියෙන්නේ iOS 17.4 කියන අප්ඩේට් එක. ඒ කියන්නේ ලේටස්ට්ම අප්ඩේට් එක මේ විදිහේ මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් මම මේ වීඩියෝ එක හදන දවසේ වෙද්දී මෙන්න මේ අප්ඩේට් එක තමයි තියෙන්නේ. ඉතින් iOS 17 මේ ෆෝන් එක ගොඩක්ම ස්මූත්ලි රන් වෙනවා. ඉතින් ගොඩක් දුරට මේ ෆෝන් වලට iOS 18 වල අප්ඩේට් එක එන්න පුළුවන්. ඉතින් iOS 18 නම් ගොඩක් දුරට එන්න පුළුවන්. iOS 19 උත් සමහරක් විට එන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් iOS 18 නම් මේ ෆෝන් එකට ගොඩක් දුරට එනවා. ඉතින් මේ ෆෝන් එක තව අවුරුදු 3-4ක් වුණත් අපිට කිසිම ප්‍රශ්න නැතුව පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇප්ලිකේෂන් වල තියෙන සපෝට් එක, ඒ වගේම අලුතෙන් එන ඇප්ලිකේෂන් වල සපෝට් එක මේ ෆෝන් එකට තව අවුරුදු 3-4ක් යනකම් වුණත් ලැබීමේ හැකියාව තියෙනවා. ඉතින් අවුරුදු 3-4-5ක් වගේ ගියාට පස්සේ ටිකක් මේ ෆෝන් එක පාවිච්චි කරන්න අමාරු වෙයි. අමාරු වුණාට ලොකු අමාරුවකුත් නැහැ. මොකද මේ වෙද්දිත් 7+ එක පාවිච්චි කරන කට්ටියක් තියෙනවා තාමත්. ඉතින් ඒ හින්දා අප්ඩේට්ස් ගැන දැනට සහ තව අවුරුදු කිහිපයක් යනකම්ම වද වෙන්න කිසිම දෙයක් නැහැ. ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන chipset එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ Apple A14 Bionic කියන 5 nanometer chipset එක. ඉතින් performance සම්බන්ධයෙන් කතා කරද්දී games එකම අපිට මේ ෆෝන් එකේ normally play කරගන්න පුළුවන්. හැබැයි high end games high settings වල play කරන්න චුට්ටක් අමාරුයි මේ ෆෝන් එකේ. ඉතින් casual games සම්බන්ධයෙන් නම් කතා දෙකක් නෑ. ඒ දේවල් ගොඩක්ම හොඳට play කරගන්න පුළුවන්. ඉතින් social media app ටික පාවිච්චි කරගෙන normally game එකක් play කරගෙන සාමාන්‍ය වැඩ ටික කරන කෙනෙක්ට මේ ෆෝන් එකේ තියෙන performance ඇත්තටම වරදක් නෑ. ටිකක් heavy වැඩක් වුණත් අපිට මේ ෆෝන් එකේදී ගොඩක් දුරට ගන්න පුළුවන්. overall බලද්දී performance වල එහෙම ලොකු ගැටලුවක් නැහැ මේ ෆෝන් එකේ. ඒ වගේම RAM එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක අපිට version 3ක් බලා ගන්න පුළුවන් වෙනවා. එකක් 4GB RAM එක එක්ක 64GB storage එක, අනික 4GB RAM එක එක්ක 128GB storage එක, අනිත් එක 4GB RAM එක එක්ක 256GB storage version එක. ඉතින් මේ තුනෙන් ඔයාලට කැමති එකක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාගේ තියෙන බජට් එකත් එක්ක බලලා. ඒ වගේ මේ ෆෝන් එකේ තියෙන කැමරා සම්බන්ධයෙන් කතා කරද්දී අපිට මේකේ ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. කැමරා තුනක් නම් එන්නේ නැහැ. ඉතින් මෙතෙන්දී මෙගාපික්සල් 12ක මේන් කැමරා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකේ OIS තියෙනවා. ඒ වගේ මෙගාපික්සල් 12ක අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ලෙන්ස් එකෙන් අපිට අංශක 120ක පරාසයක් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මේ ෆෝන් එකෙන් අපිට 4K වීඩියෝ එකක් 60 fps දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ස්ටීරියෝ සවුන්ඩ්ස් එක්ක සහ HDR Dolby version එක. ඉතින් ඔයා මේ ෆෝන් එක ගන්නේ ෆොටෝස් වලටම ෆෝකස් කරලා නම් වීඩියෝස් වලටම ෆෝකස් කරලා නම් ගත්තට තාමත් කිසිම අවුලක් නැහැ. ගොඩක්ම හොඳ මට්ටමක ක්වොලිටි ෆොටෝස් අපිට මේ ෆෝන් එකෙන් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ගොඩක් හොඳ කලර්ස් එක්ක, ගොඩක් හොඳ ඩීටේල් එක්ක, ගොඩක් හොඳ ලයිට් කන්ඩිෂන් එකක් තියෙනවා නම් ගොඩක්ම හොඳ සුපිරි ෆොටෝස් අපිට මේ ෆෝන් එකෙන් කැප්චර් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම කැමරා UI එක පවා මේ ෆෝන් එකේ ගොඩක්ම ස්මූත්. ඒ වගේම පෝර්ට්‍රේට් ෆොටෝස් පවා ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා. ඒ වගේම තමයි පෝර්ට්‍රේට් ෆොටෝස් වල තියෙන එඩිටේෂන් එකත් ගොඩක්ම හොඳ මට්ටමක මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයා මේ ෆෝන් එක ගන්නේ ෆොටෝස් වලට ෆෝකස් කරලා ගත්තට කිසිම අවුලක් නැහැ. හැබැයි ෆොටෝස් වලට ෆෝකස් කරලා මේ ෆෝන් එක ගන්න හිතාන ඉන්නවා නම් ඔයාට මීට වඩා හොඳ choices තියෙනවා Android පැත්තෙන්. හැබැයි මේ price එකේ තියෙන ගොඩක්ම හොඳ වීඩියෝ quality එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් තමයි මෙන්න මේ 12 mini කියන්නේ. මොකද මේ ෆෝන් එකේ වීඩියෝස් මාරම quality, ඒ වගේ මාරම stable. ඉතින් මේ price එකට වීඩියෝස් වලට ඔය ෆෝන් එකක් හොයනවා නම් මේකට ගියාට කිසිම අවුලක් නැහැ. ඒ හින්දා ඔය වීඩියෝස් පැත්තෙන් ෆෝන් එකක් ගොඩක් දුරට හොයනවා නම් මොකක් හරි vlog කරන්න නැත්නම් YouTube channel එකක් කරගන්න, ඔය වගේ වීඩියෝ පැත්තට අදාළ දේවල් කරගන්න ෆෝන් එකක් හොයනවා නම් මේ ෆෝන් එකට ගියාට කිසිම වරදක් නැහැ. මොකද වීඩියෝස් පැත්තේ මේ ෆෝන් එක ඇත්තටම හොඳයි. සාමාන්‍යයෙන් වීඩියෝස් පැත්තෙන් ඇත්තටම Apple ස්මාර්ට්ෆෝන් ඕනම එකක් හොඳයි. ෆොටෝස් වලට ෆෝකස් කරනවා නම් ඔයාලට මේ ප්‍රයිස් එකට වෙන ෆෝන් එකකට යන්නත් පුළුවන්. ෆොටෝස් වලට ලොකු ෆෝකස් එකක් නැත්තම් මේ ෆෝන් එක ගත්තට කිසිම වලක් නැහැ. මේකෙත් ගොඩක්ම හොඳ මට්ටමක ෆොටෝස් කැප්චර් කරගැනීමේ හැකියාව තියෙනවා. සෙල්ෆි කැමරා එක සම්බන්ධයෙන් කතා කරනකොට මේකේ තියෙන්නේ මෙගාපික්සල් 12ක කැමරා එකක්. ඒ වගේම සෙල්ෆි කැමරා එකත් එක්ක තව SL3D depth sensor එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මෙන්න මේ සෙල්ෆි කැමරා එකනොත් අපිට 4K වීඩියෝ එකක් 60 fps දක්වා රෙකෝඩ් කරගැනීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් ඒකත් ගොඩක්ම හොඳ පොයින්ට් එකක්. ඒ වගේම සවුන්ඩ්ස් ගැන කතා කරද්දී මේ ෆෝන් එකේ අපිට ස්පීකර්ස් දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ස්ටීරියෝ ස්පීකර්ස්. ඒ වගේම තමයි 3.5mm ඔඩියෝ පෝර්ට් එක මේ ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේක විතර නෙමෙයි 7 එකෙන් පස්සේ එන හැම ෆෝන් එකකම මෙන්න මේ පෝර්ට් එක බලා ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් 7 එක ගැන මම ඊට කලින් ළඟදී වීඩියෝ එකක් කළා. ඔයාලට කැමති නම් ගිහලා ඒ ටිකත් බැලීමේ හැකියාව තියෙනවා. මම ලින්ක් එක පාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති. ඒ වගේම සිකියුරිටි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ Face ID. ඒ වගේම අන්තිමට මේ ෆෝන් එකේ තියෙන බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ mAh 2227ක බැටරි එකක්. ඒ වගේම 50 watt charging speed එකක් දීලා තියෙනවා.
ඉතින් සාමාන්‍ය අපිට මේ ෆෝන් එකට හම්බෙන charge එක use කරලා පැයක් තුලදී අපිට මේ ෆෝන් එක 100% දක්වා full charge කරගැනීමේ හැකියාව තියෙනවා බිඳුවේ ඉඳලා. ඉතින් මේ ෆෝන් එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන එකම අඩුව තමයි මේ ෆෝන් එකේ තියෙන battery capacity එක මදි. ඉතින් සාමාන්‍ය මේ ෆෝන් එක use කරනකොට දවසට එකපාරක්වත් charge කරගන්න ඕනේ කොහමත් ඔයා normally මේ ෆෝන් එක පාවිච්චි කරත්. ඉතින් ඔයා මේ ෆෝන් එක ටිකක් දවසම heavy use කරොත් එහෙම ඒ කියන්නේ social media app ටික පාවිච්චි කරගෙන games play කරගෙන මේ වගේ කරන්න තියෙන හැම වැඩක්ම දවස් 30ම මේ ෆෝන් එකේ කරනවා නම් එහෙම දවසට දෙපාරක් තුන් පාරක් උනත් මේ ෆෝන් එක charge කරගන්න සිද්ධ වෙයි. ඉතින් බැටරි එක සම්බන්ධයෙන් ඔයා ටිකක් ලොකුවට හිතනවා නම් එහෙම මේ ෆෝන් එකට යන එක වඩා ලොකු chance එකක් වෙන්නේ නැති වෙයි. හැබැයි power bank එකක් වගේ ළඟ තියෙනවා නම් එහෙම ලොකු ගැටලුවක් නෑ ඔයාලට. ඉතින් මේකේ 5G on කරලා තිබ්බොත් එහෙම තවත් මේ ෆෝන් එකේ බැටරි එක ඉක්මනින්ම බහලා යනවා. ඉතින් 4G වට වගේ දාලා තිබ්බොත් එහෙම ටිකක් බැටරි එක ඉතුරු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මම කලින් කිව්වා මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක දීලා තියෙන්නේ 60 Hz පැනල් එකක් කියලා. සමහර වෙලාවට මේ ෆෝන් එකේ බැටරි එක මදි හින්දා වෙන්න පුළුවන් ඒගොල්ලෝ 60 Hz පැනල් එකක් දුන්නේ. මොකද 90 Hz වගේ පැනල් එකක් දුන්නා නම් එහෙම මීට වඩා බැටරි එක බහින්න ඉඩ තිබ්බා. මොකද පොඩි බැටරි එකකුත් දීලා තියෙන හින්දා. ඉතින් සමහර වෙලාවට මේ ෆෝන් එක මිනි ස්මාර්ට් ෆෝන් එකක් හින්දා වෙන්නත් පුළුවන් මේගොල්ලෝ මේ වගේ පොඩි බැටරි එකක් දුන්නේ. බැටරි සම්බන්ධයෙන් ලොකුවට කියා කරන්න නැති කෙනෙක්ට මේ ෆෝන් එකට ගියට අවුලක් නැහැ. බැටරි සම්බන්ධයෙන් ගොඩක් දුරට හිතනවා නම් එහෙම මේ ෆෝන් එක රෙකමන්ඩ් කරන්න අමාරුයි. ඉතින් ඔන්න ඔය දේව තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් කතා කරන්න තිබ්බේ. ඉතින් මම හිතනවා දැන් ඔයාලට මෙන්න මේ Apple iPhone 12 mini එක සම්බන්ධයෙන් ගොඩක් හොඳ අයිඩියා එකක් ඇවිල්ලා ඇති කියලා. ඉතින් මොකද හිතන්නේ මෙන්න මේ ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් ඔයාට හිතන දේ අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාලා කියලා අමතක කරන්න එපා. ඒ වගේ මේ ෆෝන් සම්බන්ධයෙන් තවත් වඩා දෙයක් දැනගන්න තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් එහෙම ඒ දවලුත් මගෙන් අහන්න. ඒ වගේම ඔයා මෙන්න මේ Apple iPhone 12 mini එක මේ වෙද්දි පාවිච්චි කරන ගමන් ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. නැත්නම් පාවිච්චි කරපු කෙනෙක් වෙන්නත් පුළුවන්. නැත්නම් මේ ෆෝන් සම්බන්ධයෙන් මොකක් හරි user experience එකක් තියෙන්නත් පුළුවන්. ඉතින් මේ ෆෝන් සම්බන්ධයෙන් ඔයාට වගේ experience එකක් තියෙනවා නම් එහෙම ඒ දේවල් අනිවාර්යයෙන්ම කියන්න පහලින් කමෙන්ට් එකක් දාලා. මොකද මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක්ට ඒ වගේ කමෙන්ට් එක ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඒ වගේ මතක් කරන්න ඕනේ Apple iPhone 12 mini එකක් ගන්න හිතාන ඉන්න වගේ යාළුවෙක් ඉන්නවා නම් එහෙම එයාටත් දැනගන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න. මොකද ඒක යාළුවටත් කරන උදව්වක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයා අපේ channel එකේ වීඩියෝ බලන්නේ පළවෙනි පාර්ට් නම් එහෙම අපේ channel එක කතා කරන්නේ මේ වගේම ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් වීඩියෝස්. ඒ කියන්නේ Apple ස්මාර්ට්ෆෝන් ගැන, Android ස්මාර්ට්ෆෝන් ගැන, අලුතෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන් ගැන, ලංකාවේදී අඩුවට ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් ගැන, ස්මාර්ට්ෆෝන් accessories, ඒ වගේම ස්මාර්ට්ෆෝන් comparison videos, මේ වගේ ස්මාර්ට්ෆෝන් වලට සම්බන්ධ වෙච්ච හැම වීඩියෝක්ම ඔයාලට අපේ channel එකෙන් බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් අපේ channel එකට පොඩ්ඩක් ගියොත් එහෙම මම ඊට කලින් කරලා තියෙන වීඩියෝස් මොන වගේවද කියලා ඔයාලට දැනගන්න පුළුවන්. කැමති නම් ඒ වගේ බැලීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා ෆෝන් සම්බන්ධයෙන් ඉන්ට්‍රෙස්ටිං කෙනෙක් නම් ඒ වගේම අපේ channel එකෙන් දාන වීඩියෝස් වලට වැදගත් කියලා හිතනවා නම් එහෙම අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා support එකක් දෙන්න අමතක කරන්නත් එපා. ඉතින් ඒ වගේම දැන් ඔයාලට මෙන්න මේ screen එකේ පේන්නේ මම ඊට කලින් කරපු වීඩියෝස් කිහිපයක්. මේවත් ඔයාලට ඕන නම් කැමති නම් කියලා බැලීමේ හැකියාව තියෙනවා. ඒ වගේ මතක් කරන්න ඕනේ Apple smartphone ගැන කරපු playlist එකක් තියෙනවා අපේ channel එකේ. මම description එකේ link එක දාලා ඇති. එතනින් ගියොත් ඔයාලට මම මේ වෙනකන් කරලා තියෙන හැම Apple smartphone එකකම වීඩියෝස් බැලීමේ හැකියාව තියෙනවා. ඔයා මේ දවස්වල Apple phone එකක් ගන්න හිතාන ඉන්නවා නම් ඔයාලට මේ playlist එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ දවල් මතක් කරා වගේම නේ අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.